මෙම ඇන්තෝරියම් පැකේජයට වර්ග 20කින් කුඩා බැංකොක් ඇන්තෝරියම් පැල 20ක් ලබා දෙනවා. මේ පැකේජයට පින්ක් බර්ඩ් පැල එකක්, ස්වීට් ඩ්‍රීම් පැල එකක්, නමෝරා කියන වර්ගයෙන් පැල එකක්, ඊට අමතරව මෙයිනි කියන වර්ගයෙන් පැල එකක්, එවැගේම ඇරිසා ස්ප්‍රයිට් කියන වර්ගයෙන් කුඩා පැල එකක්, ඊට අමතරව මිස්ටික් කියන වර්ගයෙන් ඇන්තෝරියම් පැල එකක්, එවැගේම මිලියන් රෙඩ් කියන වර්ගයෙන් පැල එකක්, මිසුරි පැල එකක්, රේන්බෝ චැම්පියන් පැල එකක්, වයිට් චැම්පියන් පැල එකක්, ලෙගන්සා පැල එකක්, සමලව් පැල එකක්, මාටිස් පැල එකක්, බැම්බිනෝ රෙඩ් කියන වර්ගයෙන් පැල එකක්, ඇන්තදේසියක් පින්ක් කියන වර්ගයෙන් ඇන්තෝරියම් පැල එකක්, කවාලි පැල එකක්, ඊට අමතරව පික්කෝලෝ කියන වර්ගයෙන් ඇන්තෝරියම් පැල එකක්, ඇබ්සලූට් ග්‍රීන් කියන වර්ගයෙන් පැල එකක්, මිලියන් ෆ්ලවර් කියන වර්ගයෙන් පැල එකක්, සමගින් සිසෝ පැල එකක් මේ වර්ග 20ට අයත් වෙනවා. මේ පැල අඟල් 3ක් අඟල් 4ක් උස කුඩා පැල තමයි ලබා දෙන්නේ. ඉතින් මේ පැකේජය රුපියල් 8000කට ලබා දෙනවා. පැකේජය අංකය අංක 67 රුපියල් 500ක කුලිය ගාස්තුවකට ලංකාවේ ඕනම තැනකට ගෙන්වා ගැනීම හැකියාව තිබෙනවා. දැන්ම 0776 643.38 කියන අංකය ඇමතීමෙන් ඔබ යනම වෙන් කරගන්න පුළුවන්. මේ පැකේජය කුරිය හරහා එවීමේදී සිටුවා ඇති මේ බඳුන් වලින් ගලවා ආරක්ෂිත වස්තු රා තමයි ඔබ වෙත වීම සිදු කරන්නේ.